ආදරණීය දුවේ පුතේ මේ COVID-19 වසංගත තත්ත්වය නිසා මාස දෙකකට ආසන්න කාලයක් ඔයාලා අධ්‍යාපනයෙන් දුරස් වෙලා ඒකට පොඩි හරි සහනයක් වෙන්න මම අද මේ පාර අප සාමාන්‍ය පෙළ විභාගයේට පෙනී සිටින දුවදරුවන්ට ඉතිහාසයේ විෂයට අදාළව ඔයාලා දන්නවා ඔයාලගේ 4 වෙනි පාඩමේ කෝල්බ්රුක් ප්‍රතිසංස්කරණ කියන පාඩම් කොටස පිළිබඳව ඔයාලා දැනුවත් කරන්න කල්පනා කළා. ඒ අනුව ඔයාලට ඉතාම වැදගත් වෙයි කියලා මම හිතනවා මේ පාඩමේ කෝල්බ්රුක් ප්‍රතිසංස්කරණ කියන කොටස. ඒ නිසා දැන් ආදරණීය දුව පුතාලාගෙන් මම ආදරෙන් ඉල්ලා සිටිනවා ඔයාලට මේ රුකුලක් වෙන මේ පාඩම් කොටස අධ්‍යයනය කරලා මේක ඔයාලගේ ජීවිතේ ජය ගන්න කටයුතු කරන්නට කියලා මම ආදරණීය ලෙස ඔයාලගෙන් ආයාචනයක් කරනවා. හොඳයි. දුවේ පුතේ ඔයාලා දන්නවා 11 ශ්‍රේණි ඉතිහාස ඉගෙන ගන්න දුවදරුවෝ ඔයාලට નિયમિત පාඩම් ඒකකය මේ වෙනකොට බ්‍රිතාන්‍යයන්ට ශ්‍රී ලංකාවේ දේශපාලන වෙනස් වීම කියන පාඩම. මේක 11 ශ්‍රේණියේ පෙළ පොතේ 4 වෙනි පාඩම. එතකොට මේ පාඩමේ ඊටාම වැදගත්ම කොටස තමයි කෝල්බ්රුක් ප්‍රතිසංස්කරණ. ඔයාලා දන්නවා ශ්‍රී ලංකාව 1815 දී බ්‍රිතාන්‍යයන් උඩරට රාජධානිය යටත් කර ගැනීමත් සමග පූර්ණ වශයෙන් ලංකාවේ පාලන කටයුතු වලට සම්බන්ධ වෙනවා බ්‍රිතාන්‍යය. එතකොට ඒ වෙනකොට ලංකාවේ රාජාණ්ඩුව බිඳ වැටිලා ලංකාවේ ස්වදේශිකයන් තමන්ට ආවේනික පාලන ක්‍රමයක් තමයි අරගෙන ගියේ. හැබැයි මේ පාලන ක්‍රමයට හුරු වෙච්ච දේශීය ජනතාව නැත්නම් ස්වදේශිකයන් බ්‍රිතාන්‍යයන්ට අවශ්‍ය විදිහට පාලන කටයුතු ගෙන යාම ඔවුන්ට බාධාවක් වුණා. ඒ අනුව ඔවුන් ඔයාලා දන්නවා 1815 ඉඳලා 1948 අපිට නිදහස ලැබෙනකම් කාල පරිච්ඡේදය තුල ඔවුන් අපේ රට වසර 133කට ආසන්න කාලයක් ඔවුන් පාලනය ගෙන ගියා. හැබැයි මේ පාලන කාලය ඔවුන්ට ආවේනික ක්‍රමයකට ඔවුන් සකස් කරගන්න ඔවුන් විසින් අපේ රටේ විවිධ අවස්ථාවල ආණ්ඩු ක්‍රම ප්‍රතිසංස්කරණ කිහිපයක් දියත් කළා. එතකොට මේ ආණ්ඩු ක්‍රම ප්‍රතිසංස්කරණ මොනවද කියන එක පිළිබඳව ඔයාලා මීට පෙර ඔයාලා 9 ශ්‍රේණියේදී ඉගෙනගෙන තියෙනවා. එතකොට ඔයාලට මතක නම් 1833 දී කෝල්බ්රුක් ප්‍රතිසංස්කරණ අපේ රටේ ක්‍රියාත්මක වෙනවා. ඊට පස්සේ 1910 දී ක්‍රූ මැකලම් ආණ්ඩු ක්‍රම ප්‍රතිසංස්කරණය 1920 දී මැනින් ආණ්ඩු ක්‍රම ප්‍රතිසංස්කරණය 1924 දී මැනින් ඩෙවොන්ෂයර් ආණ්ඩු ක්‍රම ප්‍රතිසංස්කරණය 1931 දී ඩොනමර් ආණ්ඩු ක්‍රම ප්‍රතිසංස්කරණය 1947 දී සෝල්බරි ස්වාමි ආණ්ඩු ක්‍රම ප්‍රතිසංස්කරණය කියන මෙන්න මේ ආණ්ඩු ක්‍රම ප්‍රතිසංස්කරණ 6 අපේ රටේ ක්‍රියාත්මක වෙනවා. එතකොට ඔයාලට මම කිව්වා මේ ආණ්ඩු ක්‍රම ප්‍රතිසංස්කරණ 6ක් ගැන මම ඔයාලට කරුණු පැහැදිලි කතා කළා. ඔයාලට බලන්න මතකද කියලා? ඒ අනුව 1833 1947 වර්ෂ ටික පිළිබඳව ගැටලුවක් නැහැ. බලන්න මේ වර්ෂයට අදාළ ආණ්ඩු ක්‍රම ප්‍රතිසංස්කරණය මතකද කියලා. ඒකට මම ඔයාලට කිව්වා මෙතන
1933 දී ක්‍රියාත්මක වෙනවා කෝල්බ්රුක් ආණ්ඩුක්‍රම ප්‍රතිසංස්කරණය. 1910 දී මම කිව්වා මෙතනදී කූ කියන්නේ මේ වෙනකොට හිටපු යටත් විත බාර ලේකම්වරයා මැකලම් කියන්නේ අපේ රටේ පාලනය ගෙන ගිය ආණ්ඩුකාරවරයා. ඒ නිසා තමයි ක්‍රූ මැකලම් මෙතන දෙන්නේ. මේක හොඳට අවබෝධ කරගන්න ඕනේ. ඒතකොට මම මේක පස්සෙත් වලට ක්‍රූ මැකලම් ආණ්ඩුක්‍රම ප්‍රතිසංස්කරණය ගැන කතා කරනකොට මේක පැහැදිලි කරනවා. 1920 දී මැනින් ආණ්ඩුක්‍රම ප්‍රතිසංස්කරණය 1924 දී මෙතනත් එහෙමයි. 1910 වගේම මෙතනත් දෙන්නේ. මැනින් කියන්නේ අපේ රටේ ආණ්ඩුකාරවරයා, ඩෙවන්ෂේ කියන්නේ යටත් විත බාර ලේකම්වරයා. මේ දෙන්න එකතු වෙලා හදන යෝජනාවලිය තමයි 1924 දී ක්‍රියාත්මක වෙන්නේ. මේක අපි හඳුන්වනවා මැනින් ඩෙවන්ෂේ ආණ්ඩුක්‍රම ප්‍රතිසංස්කරණය. 1931 දී මේක ඊටාම වැදගත්. අපේ ලාංකිකයන්ට ස්වදේශිකයන්ට විශාල ලෙස මෙතනදී බලතල විශාල ප්‍රමාණයක් ලැබෙන මොහොතක්. මේක අපි හඳුන්වනවා මම ඔයාලට මුලින් කිව්වාගේ මතකද කියලා බලන්න. ඩොනමෝර් ආණ්ඩුක්‍රම ප්‍රතිසංස්කරණය. right. ඩොනමෝර් ආණ්ඩුක්‍රම ප්‍රතිසංස්කරණය ලැබුණා කියලාත් අපේ අය සෑහීමකටපත් වෙන්නේ නැහැ. ඊට පස්සේ ඔවුන් තවත් මේ උද්ඝෝෂණ ව්‍යාපාරයේ නිරත වීම තුළ ඔවුන් අපි බලාපොරොත්තු වෙන අවසාන වශයෙන් මේක නිදහස කරා යන ගමන. ස්වදේශිකයන් නිදහස ලබා ගැනීම සඳහා කරන උද්ඝෝෂණයක් බවට පත් වන ඒකේ ප්‍රතිඵලයක් විදිහට අපිට නිදහස ලැබෙන අවසාන ආණ්ඩුක්‍රම ප්‍රතිසංස්කරණය තමයි ඔයාලා සියලුම දෙනා මීට පෙරත් මේ කාරණාව දන්නවා. සෝල්බරි ආණ්ඩුක්‍රම ප්‍රතිසංස්කරණය. මේක අපිට ලැබෙනවා 1947 දී. right. එතකොට මෙන්න මේ ආණ්ඩුක්‍රම ප්‍රතිසංස්කරණ පිළිබඳව අපි වෙන වෙනම ඉගෙන ගන්න ඕනේ. හැබැයි මේක මේ මොහොතේ මේ සියල්ලම ඉගෙන ගන්න. ඔයාලට ඒ අනුව මම දැන් ඔයාලට කතා කරන්නේ මෙන්න මේ 1833 දී අපේ රටේ ක්‍රියාත්මක වෙන ආණ්ඩුක්‍රම ප්‍රතිසංස්කරණය ඔයාලා දන්නවා. කෝල්බ්රුක් ආණ්ඩුක්‍රම ප්‍රතිසංස්කරණය පිළිබඳව තමයි මම ඔයාලට සාකච්ඡා කරන්නේ. ඒතර මේක තමයි පිටේ මාතෘකාව. බ්‍රිතාන්‍යයන් යටතේ ශ්‍රී ලංකාවේ දේශපාලන වෙනස් වීම. එතකොට මේ පිළිබඳව අපි පොඩ්ඩක් අපි කරුණු සාකච්ඡා කළොත් ඔයාලා 6 වසරේ ඉඳලා මේ වෙනකම් ඉතිහාසය ඉගෙන ගන්න දුවා දරුවෝ විදිහට ඔයාලා දන්නවා 1505 දී පෘතුගීසි ශ්‍රී ලංකාවට ඇවිල්ලා මුහුදුබඩ ප්‍රදේශ යටත් කරගන්නවා. ඊට පස්සේ 1658 දී නැවත ලන්දේසීන් අපේ රටට ඇවිල්ලා පෘතුගීසීන්ගෙන් මුහුදුබඩ ප්‍රදේශ ටික ලන්දේසීන් ලබා ගන්නවා. එතකොට ලන්දේසීන් මෙහෙම පාලනය ගෙනියනකොට මුහුදුබඩ ප්‍රදේශවල ලන්දේසීන් නිරපලා 1796 දී ඉංග්‍රීසීන් විසින් අපේ රටේ මුහුදුබඩ ප්‍රදේශයට අත්පත් කරගන්නවා. එතකොට 1796 දී තමයි මේ ඉංග්‍රීසීන්ට හැකි වෙන්නේ මුහුදුබඩ ප්‍රදේශ ටික අත්පත් කරගන්න. හැබැයි මතක තියාගන්න ඕනේ දරුවනේ ඉංග්‍රීසීන් මුහුදුබඩ ප්‍රදේශ පාලනය ගෙනියනකොට ඔවුන්ට මේ වෙනකොට රට අභ්‍යන්තරයේ තිබ්බ ස්වාධීන රාජ්‍ය වෙච්ච උඩරට රාජධානිය බොහොම ගැටුම්කාරී තත්ත්වයක් වුණා. ඒ නිසා ඔවුන් විවිධ උපක්‍රම යොදලා උපක්‍රමශීලීව ඔවුන්ට හැකියාව ලැබෙනවා 1815 වෙනකොට ලංකාවේ මුහුදුබඩ ප්‍රදේශවලට විතරක් සීමා වෙච්ච ඉංග්‍රීසි බලය ලංකාවේ ස්වාධීන රාජ්‍යයක් විදිහට මේ වෙනකන් තිබිච්ච උඩරට රාජධානියත් තමන් නතු කරගෙන මුළු ශ්‍රී ලංකා දීපේම බලය ව්‍යාප්ත කරන්න ඔවුන්ට හැකියාව ලැබෙනවා. එතකොට ඔවුන් 1815 ඉඳලා 1948 අපිට නිදහස ලැබෙනකම්ම ඔවුන් වසර 133ක විතර කාලයක් අපේ රටේ පාලනය ගෙනියනවා මුළු ශ්‍රී ලංකා දීපේම ඒකාබද්ධ කරනවා. එතකොට මෙන්න මේ කාලය තුලදී තමයි ඔවුන්ගේ පාලනයට ආවේනිකව ඔවුන් අපේ රටේ පාලනය ගෙනියන්න ඔවුන් කටයුතු කරනවා. ඒ අනුව ඔවුන් අපේ රටේ ආණ්ඩුක්‍රම ප්‍රතිසංස්කරණ ප්‍රධාන වශයෙන්ම 6ක් දියත් කරනවා.
එතකොට මේ ආණ්ඩුක්‍රම ප්‍රතිසංස්කරණ 6 මම ඔයාලට මුලින් කිව්වා 1833 දී පළවෙනි ආණ්ඩුක්‍රම ප්‍රතිසංස්කරණේ කෝල්බ්රුක් ආණ්ඩුක්‍රම ප්‍රතිසංස්කරණයේ විදිහට ඊට අමතරව මම තවත් ආණ්ඩුක්‍රම ප්‍රතිසංස්කරණ 5ක් ගැන කිව්වා. එතකොට ඒ අනුව තමයි මම ඔයාලට මෙන්න මේ කෝල්බ්රුක් ආණ්ඩුක්‍රම ප්‍රතිසංස්කරණය පිළිබඳව ඔයාලට දැන් කරුණු පැහැදිලි කරන්නේ. හරි. එහෙනම් දැන් අපි බලමු කෝල්බ්රුක් ආණ්ඩුක්‍රම ප්‍රතිසංස්කරණය ලංකාවේ ක්‍රියාත්මක වුණේ කොහොමද? ඒකෙන් ලංකාවට වාසි සහගත තත්ත්වයක් නැති වුණාද? අවාසි සහගත තත්ත්වයක් නැති වුණාද? ඒකේ ප්‍රතිඵල මොනවද? මේ ආදී කරුණු ටිකක් අපි හොයලා බලමු. right. එහෙනම් මම ඔයාලට පොරොන්දු වෙච්ච විදිහට කෝල්බ්රුක් ආණ්ඩුක්‍රම ප්‍රතිසංස්කරණය කියන මේ පාඩම් මේකේ මම ඔයාලට මෙතනින් ආරම්භ කරනවා. right. හොඳයි. එහෙනම් මාතෘකාව වෙන්නේ අනු මාතෘකාව වෙන්නේ කෝල්බ්රුක් ආණ්ඩුක්‍රම ප්‍රතිසංස්කරණය. right. කෝල්බ්රුක් ආණ්ඩුක්‍රම ප්‍රතිසංස්කරණය. එතකොට මම ඔයාලට කිව්වා මුලින්ම අපේ රට රාජාණ්ඩුවක් යටතේ තිබ්බ පාලන ක්‍රමයක් තිබ්බේ. එතකොට මේ රාජාණ්ඩු ක්‍රමයක් යටතේ තිබ්බ මේ පාලන ක්‍රමය ඉංග්‍රීසියෙන් නතු කරගත්තට පස්සේ මේ අය අපේ රටේ පාලනය ගෙනියන්න මොවුන් උත්සාහ දරනවා. හැබැයි මොවුන් මේ දරන උත්සාහය තුල මෙයාලා වෙනත් විදේශිකව නැත්නම් වෙනත් රටක විදේශීය ජාතියක් වෙනත් රටක් ඇවිල්ලා පාලනය කරන්නේ. එතකොට මේ අයටත් ගැටුම්කාරී තත්ත්වයන් වලට විවිධ අවස්ථාවල මුහුණ දෙන්නට සිද්ධ වෙනවා. එතකොට මුලින්ම මේ අය මේ ආණ්ඩුක්‍රම ප්‍රතිසංස්කරණ ලංකාවේ ක්‍රියාත්මක කරන්න මුලින්ම හේතු සාධක වුණේ මොනවද කියන එක පිළිබඳව අපි සාකච්ඡා කරන්න ඕනේ. එතකොට මෙයාලට සිද්ධ වෙනවා පුතේ 1815 ඉඳලා 1833 වෙනකම්ම මේ අපේ රටේ පාලනය ගෙනියනකොට මේ අය තමන්ගේ වියදම් පැත්ත වැඩි කරගන්නවා. ඒ වගේම තමන්ට එන ආදායම් මට්ටම් බොහොම පල්ලෙහා මට්ටමකට පත් වෙනවා. එතකොට මේකෙන් ඔයාලා මොකද්ද ඔයාලට කියන්න පුළුවන් කාරණාව? වියදම් පැත්ත වැඩිවීමත් ආදායම් පැත්ත අඩුවීමත් තුළ ඔයාලට කියන්න පුළුවන් කාරණාව තමයි එහෙමනම් මෙතන මේ අයට සිද්ධ වෙනවා රටේ වියදම් සඳහා මුදලක් වෙනත් කොහෙන් හරි හොයාගෙන ඇවිල්ලා අපේ රටේ මෙන්න මේ වියදම් කිරීමට මේ අයට යොදවන්න සිද්ධ වෙනවා. ඒ කියන්නේ මේක කිව්වොත් අපේ රටට අපේ රටෙන් ලැබෙන ආදායම බොහොම අඩු මට්ටමක ඒ වගේම අපේ රටට කරන වියදම් බොහොම විශාල ලෙස ඉහළ යාමත් තුළ ඉංග්‍රීසීන්ට මහා විශාල ගැටලුකාරී තත්ත්වයකට මුහුණ දෙන්නට සිද්ධ වෙනවා. එතකොට මේ අය මේ ඉංග්‍රීසීන් වෙනත් රටක ජාතියක්. එතකොට උන් නැත්තටම කොයි වෙලාවකවත් බලාපොරොත්තු වෙන්නේ නැහැ මේ යටත් විත රාජ්‍යයකට තමන්ගේ මව් රාජ්‍යයේ මේ මුදල් ගෙනල්ලා වියදම් කරන්න ඔවුන්ගේ අපේක්ෂාව උනේ නැහැ. අපි දන්නවනේ යුරෝපීය ජාතීන් තවත් රටක් අත්පත් කරගන්නේ හේතු සාධක ප්‍රධාන වශයෙන්ම හේතු සාධක කීපයක්මයි. ඒ අනුව එකක් තමයි ආගම ව්‍යාප්තිය කෙනෙක් ඔයාලා දන්නවා පෙර අපි කතා කරලා තියෙනවා. ප්‍රධානම කාරණාව තමයි තමන්ගේ රටට යම් කිසි ආදායමක් ලබා ගැනීම. හැබැයි දැන් ලංකාවට මෙන්න මේ අය ලංකාව පාලනය කරන්න ගත්ත උත්සාහය තුලදී මේ අයට සිද්ධුනේ ඒක අනිත් පැත්ත. මොකද්ද? ලංකාවෙන් ආදායමක් ලබනවා වෙනුවට තමන්ගේ මව් රාජ්‍යයෙන් ගෙනල්ලා වියදම් කරන්න සිද්ධ වෙනවා. ඒතකොට මේ தත්ත්වය පිළිබඳව මව් රාජ්‍ය කොහෙත්ම මේක සෑහීමකටපත් උනේත් නැහැ. මව් රාජ්‍ය මේ වගේ දේවල් පිළිබඳව බලාපොරොත්තුවක් උනේත් නැහැ. ඒ නිසා මතක තියාගන්න ඕනේ මෙන්න මේ පිළිබඳව ලංකාවේ තියෙන මෙන්න මේ පිළිබඳව මේ தත්ත්වය පිළිබඳව මේ තියෙන අසතුටුදායක தත්ත්වය පිළිබඳව හොයලා බලන්න යටත් විතබාර ලේකම්වරයා ලංකාවට එවනවා පුද්ගලයෝ දෙන්නෙක්. එයින් පළමුවන කෙනා තමයි 1829 දී ලංකාවට එනවා ලංකාවේ
තත්ත්වයේ පිළිබඳ හොයලා බලන්න, ලංකාවේ සිවිල් තත්ත්වයේ පිළිබඳ හොයලා බලන්න, ලංකාවේ පාලන තත්ත්වයේ පිළිබඳ හොයලා බලන්න, ලංකාවේ ආර්ථික තත්ත්වයේ පිළිබඳ හොයලා බලලා යෝජනා ඉදිරිපත් කරන්න. ලංකාවට එනවා විලියම් මැග්බින් ජෝර්ජ් කෝල්බ්රුක් කියන පුද්ගලයා. කවුද? විලියම් මැග්බින් ජෝර්ජ් කෝල්බ්රුක් කියන පුද්ගලයා. එතකොට ඔහුට සිද්ධ වෙනවා ලංකාවට ඇවිල්ලා ලංකාවේ දේශපාලන තත්ත්වය පිළිබඳ හොයලා බලන්න, ආර්ථික තත්ත්වය පිළිබඳ හොයලා බලලා ඔහුට සිද්ධ වෙනවා ඒ පිළිබඳව පූර්ණ වාර්තාවක් යටත් විතබාර ලේකම්වරයාට ලබා දෙන්න. එතකොට ඔහු පැමිණලා ඔහු ලංකාව පිළිබඳ මෙහෙම කරුණු හොයලා බලලා තමන්ගේ යෝජනාවලිය සකස් කරනකොට ලංකාවේ තිබ්බ මේ සාම්ප්‍රදායික නීති රීති පද්ධතිය තුල බ්‍රිතාන්‍යයන්ට විශාල ගැටුම්කාරී තත්ත්වයන් වලට මුහුණ දෙන්නට සිදු වුණා. එතකොට මෙන්න මේ පිළිබඳව ලංකාවේ නීති පද්ධතිය, ලංකාවේ අධිකරණ පද්ධතිය පිළිබඳව හොයලා බලනත් තව පුද්ගලයෙක් බ්‍රිතාන්‍යයෙන් ඉඳලා ලංකාවට එවනවා යටත් විතබාර ලේකම්වරයා. ඔහු තමයි චාල්ස් හේ කැමරන් කියන පුද්ගලයා. එතකොට ඔහුට පැවරලා තිබ්බ කාර්යය තමයි ලංකාවේ අධිකරණය සහ නීති පද්ධතිය පිළිබඳව කරුණු සොයන්න. එතකොට අන්න ඒ අනුව මේ කෝල්බ්රුක් සහ කැමරන් විසින් ඉදිරිපත් කරන යෝජනා සැලකිල්ලට අරගෙන මෙන්න මේ යෝජනා මත මේවා යටත් විතබාර ලේකම්වරයා නිර්දේශ කරනවා මේ යෝජනා ලංකාවේ ක්‍රියාත්මක කරන්න සුදුසුයි. ඒ අනුව කෝල්බ්රුක් සහ කැමරන් විසින් එකතු වෙලා හදන මෙන්න මේ යෝජනාවලිය ලංකාවේ 1933 ඉඳලා ක්‍රියාත්මක වෙනවා. මේක අපි හඳුන්වනවා කෝල්බ්රුක් ප්‍රතිසංස්කරණය කියලා. right හරි. එහෙමනම් ඊළඟට දුවේ පුතේ අපි ඊළඟට කෝල්බ්රුක් ප්‍රතිසංස්කරණ ලංකාවේ ක්‍රියාත්මක වෙච්ච ආකාරය පිළිබඳව ඔයාලා දැන් කරුණු දන්නවා. කොහොමද අපේ රටේ කෝල්බ්රුක් ප්‍රතිසංස්කරණ වල ආරම්භය සිද්ධ වුනේ. එතකොට මෙන්න මෙතනදී මේ කෝල්බ්රුක් ප්‍රතිසංස්කරණ ආරම්භය පිළිබඳ අවබෝධයක් ලැබපු ඔයාලා ඊළඟට අපි බලන්න ඕනේ අපේ රටේ මෙන්න මේ කෝල්බ්රුක් යෝජනාවල, කෝල්බ්රුක් ප්‍රතිසංස්කරණවල අපේ රටේ දේශපාලන සහ ආර්ථික ශේෂ්ත්‍රවල මොනවද ඇති වෙච්ච වෙනස්කම් මොනවද කියන එක පිළිබඳව අපි සාකච්ඡා කරන්න ඕනේ. මෙන්න මෙතනදී තාම වැදගත්. අපි කරුණු පහක් ගැන පුතේ අවබෝධය ලබන්න ඕනේ. මේ කෝල්බ්රුක් යෝජනාවල ඊටාම කැපී පෙනෙන ප්‍රධාන ලක්ෂණ පහක් ගැන අපි අවබෝධය ලබන්න ඕනේ. ඒ අනුව අපිට පළවෙනි එක විදිහට අපි ගන්න පුළුවන් පුතේ මතක තියාගන්න ඕනේ. එකක් තමයි මේ කෝල්බ්රුක් යෝජනාවල අපිට දක්නට පුළුවන් ප්‍රධානම ලක්ෂණය. විදිහට අපිට කතා කරන්න පුළුවන් විවස්ථාදායක හා විධායක සභා පිහිටුවීම කියන එක. මොකද්ද? ඔන්න විවස්ථාදායක හා විධායක සභා පිහිටුවීම. අපි මේක ඉතාම වැදගත්. මේ කාරණාව අපි සවිස්තරව වෙනම අපි කතා කරන්න ඕනේ. එතකොට ඊළඟ එක තමයි දෙවැනි එක විදිහට අපිට ගන්න පුළුවන් මේ වෙනකොට ඔයාලා දන්නවා මේ යුරෝපීය ජාතීන් වෙනම පාලන ඒකකයක් විදිහට පහත රටක පාලනය අරගෙන ගියා. ඒ වගේම ස්වාධීන රාජ්‍යයක් වෙච්ච උඩරට රාජධානිය වෙනම ඒකකයක් විදිහට තිබ්බා. ඒතකොට ඉංග්‍රීසින් මුළු ශ්‍රී ලංකා දීපේම අත්පත් කරගත්තට පස්සේ මෙතෙක් තිබ්බ උඩරට සහ පහත රට කියන මේ බෙදීම් තිබ්බ මෙන්න මේ සීමා දෙක මොකද කරන්නේ? බ්‍රිතාන්‍ය පාලනය මෙන්න මේ දැන් සීමා අවශ්‍ය නැහැ. මේ අය එක පාලනය. ඒ නිසා උඩරට සහ පහත රට ඒකාබද්ධ කරනවා දෙවෙනි එක. උඩරට පහත රට ඒකාබද්ධ කරනවා. එතකොට තුන්වෙනි කාරණා විදිහට අපිට කියන්න පුළුවන්. මේ ඒකාබද්ධ කරපු ශ්‍රී ලංකාව දැන් එක ඒකකයක්. හැබැයි මේක පාලනයට හරි අපහසු එක ඒකකයක් පාලනයට අපහසුයි. ඒ නිසා ඉංග්‍රීසියෙන් මේක පාලනයේ පහසුවට මොකද කරන්නේ?
මුළු දිවයිනම පළාත් 5කට බෙදලා පාලනය ගෙනියනවා. ඊළඟට හතරවෙනි කාරණා විදිහට අනිවාර්ය සේවා රාජකාරී ක්‍රමය අහෝසි කරනවා. ඔයාලා දන්නවා මේ වෙනකොට රාජාණු ක්‍රමයක් තුල රටේ ජනතාව අනිවාර්යයෙන්ම රටේ රජුට සීමිත දින ගණනක් සේවය කිරීම අනිවාර්ය කරලා තිබ්බා. දැන් මොකද වෙන්නේ? මෙන්න මේ ක්‍රමය අහෝසි වෙනවා. එහෙනම් අපි හතරවෙනි කාරණා විදිහට අනිවාර්ය සේවා රාජකාරී ක්‍රමය අහෝසි කිරීමත් මේකෙන් අපිට දක්නට පුළුවන් තවත් ප්‍රධානම ලක්ෂණය. ඊළඟ එක මේ වෙනකොට වෙළඳ ඒකාධිකාරයේ තිබ්බේ රාජ්‍ය සතුව අන්න කෝල්බෘක් ප්‍රතිසංස්කරණ ක්‍රියාත්මක වෙනවත් එක්කම වෙළඳ ඒකාධිකාරය අහෝසි කරනවා. එහෙමනම් මෙන්න කෝල්බෘක් ප්‍රතිසංස්කරණ වල ප්‍රධාන ලක්ෂණ 5 විවස්ථාදායක හා විධායක සභා පිහිටුවීම, උඩරට හා පහතරට ඒකාබද්ධ කිරීම, මුළු දිවයිනම පළාත් 5කට බෙදීම, අනිවාර්ය සේවා රාජකාරී ක්‍රම අහෝසි කිරීම, වෙළඳ ඒකාධිකාරය අහෝසි කිරීම. එතකොට මෙන්න මේ ලක්ෂණ 5 මේ කෝල්බෘක් ප්‍රතිසංස්කරණ වල අපිට දක්නට තිබ්බ ප්‍රධානම ලක්ෂණයන් විදිහට අපිට සාකච්ඡා කරන්න පුළුවන්. හොඳයි. එහෙමනම් මෙන්න මේ ලක්ෂණ වලින් අපි ඊළඟට අපි කතා කරනවා. ඔයාලට මම අර පැහැදිලි කරලා දෙනවා මේ විවස්ථාදායක හා විධායක සභා ක්‍රමය කියන්නේ මොකක්ද කියන එක පිළිබඳව මම ඔයාලට දැන් පැහැදිලි කරලා දෙනවා. විවස්ථාදායක හා විධායක සභා. හරි, මේක අලුත් වචනයක්. දරුවන්ට මේක අලුත් වචනයක්. එතකොට අපි එහෙමනම් බලන්න ඕනේ මේ විවස්ථාදායක හා විධායක සභා පිහිටවීම මොකක්ද මේ? එතකොට මෙන්න මේ කෝල්බෘක් යෝජනා ක්‍රියාත්මක කරනකොට එහෙම නැත්නම් මේ කෝල්බෘක් යෝජනා ක්‍රියාත්මක කරන්න පෙර ඒ කියන්නේ 1833ට පෙර අපේ රටේ පාලන තන්ත්‍රයට ඍජුවම සහභාගී වුණේ ආණ්ඩුකාරවරයෙක්. එතකොට මේ යුගයේ කෝල්බෘක් අපේ රටට ඇවිල්ලා කරුණු හොයලා බලනකොට අපේ රටේ හිටපු ආණ්ඩුකාරවරයාගේ බලතල ඉතාම අසීමිතයි. අසීමිත බලතල නැත්නම් ආණ්ඩුකාරවරයාට මේ අසීමිත ලෙස බලතල වැඩි වෙනකොට ඒකේ පීඩනය එල්ල වෙන්නේ අවසානට ජනතාවට. ඒ නිසා මෙන්න මේ ආණ්ඩුකාරවරයාගේ බලතල අඩු කිරීමේ අරමුණින් ලංකාවේ විවස්ථාදායක සහ විධායක සභා ක්‍රමය මේ කෝල්බෘක් විසින් යෝජනා කරලා තියෙනවා මේක ක්‍රියාත්මක කළොත් හොඳයි කියලා. ඒ අනුව තමයි මෙන්න මේ විවස්ථාදායක හා විධායක සභා පිහිට වෙන්නේ. එහෙනම් අපි බලමු මේ විවස්ථාදායක හා විධායක සභාව කියන්නේ මොකක්ද? මේකෙදි සිද්ධ වුණේ මොකද්ද? මේකේ වාසිත් මොනවද? මේකේ තිබ්බ අවාසි මොනවද කියන එක පිළිබඳව අපි වෙනම කරුණු සාකච්ඡා කරමු දැන්. right. එතකොට මේ විවස්ථා කෝල්බෘක් ප්‍රතිසංස්කරණ යටතේ අපේ රටේ ආරම්භ වෙච්ච මෙන්න මේ විවස්ථාදායක සභාවේ ව්‍යුහය ගැන අපි මුලින්ම අවබෝධයක් ලබා ගමු. එතකොට විවස්ථාදායක සභාව මේ විවස්ථාදායක සභාවේ ඉන්නේ නියෝජිතයෝ. එක පැත්තක ඉන්නවා මහජන නියෝජිතයෝ, අනිත් පැත්තේ ඉන්නවා රජයේ නියෝජනය කරන නියෝජිතයෝ. එතකොට කොටස් දෙකයි. එතකොට මේක අලුත් ක්‍රමයක් ලංකාවේ. රාජාණ්ඩුවක් යටතේ පාලනය අපේ රට අලුත් ක්‍රමයක්. එතකොට මේ විවස්ථාදායක සභාවේ මුළු සමාජික සංඛ්‍යා විදිහට මුලින්ම මේ කෝල්බෘක් ආණ්ඩුක්‍රම ප්‍රතිසංස්කරණයේදී මෙතන 15 දෙනෙක් පත් වෙනවා. විවස්ථාදායක සභාවේ සංයුතිය විදිහට ගත්තාම මුළු සමාජික සංඛ්‍යාව 15යි. එතකොට මේ 15 දෙනා නැවත කොටස් දෙකකට මේ අය බෙදෙනවා. එක පැත්තක නිල ලක් කියලා නිල ලක් එක පැත්තක නිල ලක් කියන සමාජික ප්‍රමාණය 9 දෙනෙක් විදිහට, අනිත් පැත්තේ
නිල නොලත්. එහෙනම් 15න් 9ක් නිලලත් නම් නිල නොලත් වෙන්නේ 6 දෙනයි. එහෙනම් ඔන්න විවස්ථාදායක සභාවේ මුළු සමාජික සංඛ්‍යාව 15යි. ඒකේ 9 දෙනෙක් නිල ලත් කියන පිරිසටයි තියෙනවා. නිල නොලත් පිරිසේ සමාජික සංඛ්‍යාව 6යි. මෙතන විශේෂත්වයක් තියෙනවා. මේ සියලුම දෙනා මහජන නියෝජිතයෝ. හැබැයි මතක තියාගන්න ඕනේ මේ නිල නොලත් පිරිසපත් කරන්නේ මේ කෝල්බ්‍රුක් ආණ්ඩුක්‍රම ප්‍රතිසංස්කරණ වල ඒකේ බලය ලැබිලා තිබ්බේ ආණ්ඩුකාරවරයාට. හොඳට මතක තියාගන්න ඕනේ. එතකොට මේ නිල නොලත් පිරිසක් නැවත පුතේ වර්ගීකරණය කරලා තියෙනවා මෙන්න මේ විදිහට. යුරෝපීන් කියලා තුන් දෙනයි, බර්ගර් කියලා එක්කෙනයි, සිංහල එක්කෙනයි, අවසාන විදිහට දෙමළ ජනතාව වෙනුවෙන් එක්කෙනයි. අන්න මතක තියාගන්න ඕනේ මෙන්න මේ ආණ්ඩුක්‍රම ප්‍රතිසංස්කරණයේ නිල නොලත් පිරිස බෙදුනේ කොහොමද කියන එක පිළිබඳව. මේකේ කතා කළ යුතු කාරණා ගොඩාක් තියෙනවා. ඒවා මම ඔයාලට පසුවට කතා කරන්නම්. යුරෝපීය ජාතීන් කියලා 3 දෙනෙකුත්, බර්ගර් කියලා එක් අයෙකුත්, සිංහල කියලා එක් අයෙකුත්, දෙමළ ජනතාව වෙනුනුත් එක් අයෙකුත් විදිහට මේ පත් කිරීම සිද්ධ කරලා තියෙනවා. මේ සියල්ලම බර්ගර් ජනතාව, සිංහල ජනතාව, දෙමළ ජනතාව යුරෝපීන් වෙනුවෙන්. යුරෝපීය ජනතාව වෙනුවෙන් තමයි මේ නියෝජනය. මේක හොඳට මතක තියාගන්න. මේ නියෝජනයක් නෙවෙයි. මෙතන තියෙන්නේ නියෝජනයක්. ඒ නිසා අපි ඊළඟට අපි සාකච්ඡා කරන්න ඕනේ මෙන්න මේ ආණ්ඩුක්‍රම ප්‍රතිසංස්කරණයේ මේ විවස්ථාදායක සභාවේ මොනවද වාසි මොනවද අවාසි මොනවද පැන නැගිච්ච ගැටලු මොනවද කියන එක පිළිබඳව අපි ඊළඟට සාකච්ඡා කරන්න ඕනේ. එහෙමනම් ඊළඟට අපි කතා කරමු මේ විවස්ථාදායක සභාවෙම අයහපත් ප්‍රතිඵල මොනවද කියන එක පිළිබඳව අපි කතා කරමු. ඇත්තටම පුතේ මම මේ අයහපත් ප්‍රතිඵල කියලා ලිව්වේ මේක යහපත් ප්‍රතිඵල නෙමෙයි තියෙන්නේ. අපිට පූර්ණ ලෙසම කතා කරන්න තියෙන්නේ අයහපත් ප්‍රතිඵල. මේක අපි 1 2 3 4 ආදී විදිහට අපි පිළිවෙලට කතා කළොත් අපි එක එක වෙනම කතා කරමු, සාකච්ඡා කරමු. මොනවද මේක ප්‍රතිඵල? දැන් ඔයාලට මේ ව්‍යුහය දිහා අර මම මුලින් ඔයාලට මෙතන දක්වපු ව්‍යුහය දිහා බලපුවාම අපිට එතනින්ම අපිට කරුණු පැහැදිලි වෙනවා මේකේ මහා විශාල ලෙස යහපත් ප්‍රතිඵල රාශියක්ම තියෙනවා කියන්නේ. පළවෙනි එක විදිහට අපිට ගන්න පුළුවන්. මේ ආණ්ඩුක්‍රම ප්‍රතිසංස්කරණය නැත්තම් අර විවස්ථාදායක සභාවේ මේ ආණ්ඩුක්‍රම ප්‍රතිසංස්කරණය තුලින් අපිට හඳුන්වා දෙන කෝල්බ්‍රුක් හඳුන්වා දෙන මේ විවස්ථාදායක සභාවේ මතක තියාගන්න ඕනේ නිල ලත් පිරිස සහ නිල නොලත් පිරිස පත් කරන්නේ ආණ්ඩුකාරයා. ඒක තමයි මේක අපිට දකින්න පළවෙනිම ගැටලුව. මේකේ පත් කිරීමේ බලය තියෙන්නේ ආණ්ඩුකාරයාට. එහෙමනම් ඔන්න එක විදිහට අපිට කියන්න පුළුවන් එහෙනම් මෙතනින්ම අපිට පැහැදිලි වෙනවනේ ආණ්ඩුකාරයාට පක්ෂග්‍රාහී නැත්තම් ආණ්ඩුකාරයා එක්ක බොහොම හිතයිසී පිරිසක් තමයි මේ විවස්ථාදායක සභාව ඉන්නේ. එහෙනම් මේක ස්වදේශීය ජනතාවට සාධාරණයක් ඉෂ්ට වෙනවද කියන එක පිළිබඳව ඔයාලා හිතලා බලන්න වෙනවා. නේද? ඒ වගේ මතක තියාගන්න ඕනේ මේ විවස්ථාදායක සභාවේ අර නිල නොලත් පිරිස පත් වෙනකොට මම ඔයාලට කිව්වා මතකද කියලා බලන්න. ඒ නිල නොලත් 6 දෙනා පත් උනේ යුරෝපීය ජනතාව වෙනුවෙන් 3 දෙනෙක්, බර්ගර් ජනතාව වෙනුවෙන් 1 අයෙක්, සිංහල ජනතාව වෙනුවෙන් 1 අයෙක්, දෙමළ ජනතාව වෙනුවෙන් 1 අයෙක් ආදී විදිහට 6 දෙනා පත් කළා.
අන්න ලංකාවේ මතක තියාගන්න ඕනේ මුල් වරට ජනවාර්ගික නියෝජනය ඇති කිරේ මෙන්න මේ කෝල්බ්‍රුක් යෝජනාව. මේක බොහොම ලංකාවට අද වෙනකොට කෝල්බ්‍රුක් එදා මේ ජනවාර්ගික නියෝජනය ඇති කරපු එකේ අයහපත් ප්‍රතිඵල අද වෙනකුණු අපි මේවා විඳිනවා. ඔයාලා දන්නවා මේ ජාතිවාදී අරගලයට ප්‍රධානම හේතු වුණේ මෙන්න මේ බෙදීම. ඒක හොඳට මතක තියාගන්න ඕන කාරණාව. එහෙනම් අපි දෙවැනි එක විදිහට අපි ලියනවා right. ඔන්න දැන් කාරණා කීපයක් මම ඊළඟ මතක තියාගන්න ඕනේ ඊළඟ කාරණා විදිහට අපි කතා කළ යුතුයි. මේ ව්‍යක්තාදායක ස්වභාවයේ නිල නොලක්. එහෙම නැත්නම් මහජන නියෝජිතයි. පත් කිරීමේ බලය මහජනතාවට තිබෙන්නේ නැහැ. මේ මහජනතාවට තියෙන්න ඕනේ බලය මේ මහජන නියෝජිතයින් 6 දෙනා පත් කිරීම සිද්ධ කළේ ආණ්ඩුකාරවරයාම. එහෙමනම් අන්න අපිට ඊළඟ තවත් අයහපත් කාරණාවක් විදිහට අපිට කියන්න පුළුවන් ව්‍යවස්ථාදායක සභාවේ නිල නොලත් පිරිසපත් කළෙත් ආණ්ඩුකාරවරයාමයි. එතකොට මේ ව්‍යවස්ථාදායක සභාව සර්ව සාධාරණද? නැහැ. එහෙමනම් Tamanට පක්ෂග්‍රාහී පිරිසක් තමයි මෙන්න මෙතනදී මේ මුළු ව්‍යවස්ථාදායක සභාව නියෝජනය කරන්නේ. නිලලත් පිරිස ආණ්ඩුකාරයට පක්ෂග්‍රාහී. එහෙමනම් මෙන්න මේ මහජන නියෝජිතයන් විදිහට පත් කරන මේ 6 දෙනාම ආණ්ඩුකාරයට පක්ෂග්‍රාහී 6 දෙනෙක් මිසක් ආණ්ඩුකාරයාට විපක්ෂව කටයුතු කරන කිසිදු කෙනෙක් මෙතනපත් වෙන්නේ නැහැ. එහෙනම් මතක තියාගන්න ඕනේ මේ මුළු ව්‍යවස්ථාදායක සභාවම ආණ්ඩුකාරයාට පක්ෂග්‍රාහී ව්‍යවස්ථාදායක සභාවක්. එහෙනම් මෙන්න මේ කියපු අයහපත් ප්‍රතිඵල ගැන අපි හොඳ අවබෝධයක් ලබා ගන්න ඕනේ. හරි. එහෙමනම් ඔයාලට මම ව්‍යවස්ථාදායක සභාව පිළිබඳව ඔයාලට කරුණු පැහැදිලි කළා. ව්‍යවස්ථාදායක සභාව ගැන තමයි මම මේ කිව්වේ. ව්‍යවස්ථාදායක සභාව. දැන් මම ඔයාලට කරුණු පැහැදිලි කරන්නේ මෙන්න මේ විධායක සභාව. විධායක සභාව කියන්නේ මොකක්ද කියලා. right. හරි. එහෙමනම් දැන් අපි කරුණු කතා කරන්නේ සාකච්ඡා කරන්නේ විධායක සභාව. මොකක්ද විධායක සභාව? මතක තියාගන්න ඕනේ මෙන්න මේ මේ කෝල්බ්‍රුක් ප්‍රතිසංස්කරණ 1833 ක්‍රියාත්මක වෙන්න පෙර ලංකාවේ ආණ්ඩුකාරයාට මම අර මුලින් කිව්වා වගේ මූල්‍ය බලතලත් අසීමිත ලෙස තිබ්බා. ඔහුට හිතු මතයට වියදම් කරන්න පුළුවන්. මූල්‍ය බලතල විශාල ලෙස ඔහුට ලැබී තිබුණා. ඒ නිසා කෝල්බ්‍රුක් මේ පිළිබඳව හොයලා බලනකොට කෝල්බ්‍රුක් පැහැදිලිවම ඔහු යෝජනා කරනවා, තමන්ගේ යෝජනාවලිය ඔහු ඇතුළත් කරනවා මෙන්න මේ විධායක සභාව පිහිටවීම තුළ ආණ්ඩුකාරයාට තියෙන මුදල් බලතල නැත්නම් මූල්‍ය බලතල පාලනය කරන්න පුළුවන්. මොකද මේ මූල්‍ය බලතල ආණ්ඩුකාරයාට ඕන විදිහට මේවා ක්‍රියාත්මක කරන්න ගියොත් ඔවුන් බලාපොරොත්තු වෙන අරමුණට යන්න බෑ. ඔවුන් යටත් විත රාජ්‍යවලින් නැත්තටම ඔවුන් බලාපොරොත්තු වෙන්නේ ප්‍රධාන වශයෙන්ම ලාභය කියන එක. ආදායමක්. තමන්ගේ රටට මේ යටත් විත රාජ්‍යවලින් යම්කිසි දෙයක් අරගෙන යන්න. හැබැයි එහෙමනම් ඒ දේ කරන්න නම් අනිවාර්යයෙන්ම උන්ට සිද්ධ වෙනවා මෙන්න මේ ආණ්ඩුකාරයාට තියෙන අසීමිත වූ මුදල් බලතල ප්‍රමාණය සීමා කරන්න. ඒ නිසා ඔහු යෝජනා කරනවා මේ විධායක සභා ක්‍රමය ඉතාම වැදගත් කියලා. ඒ අනුව මෙන්න මේ 1833 පිහිටවන ලද විධායක සභාවේ විශේෂයෙන්ම මතක තියාගන්න ඕනේ රජයේ නියෝජනය කරමින් නැත්නම් රජයේ උසස් නිලධාරීන් නියෝජනය කරමින් යටත් විතබාර ලේකම්වරයාත් සමග
තවත් නිලධාරීන් 4 දෙනෙක් නියෝජනය කරනවා විධායක සභාව. ඒකෙදී ප්‍රධාන වශයෙන්ම යටත් ඊත බාර ලේකම්වරයා. එතකොට යටත් ඊත බාර ලේකම්වරයා තමයි මෙහි ප්‍රධානත්වය දරන්නේ. එතකොට ඔහුට සහාය දෙන්න විශේෂයෙන්ම රජයේ ප්‍රධාන ගණකාධිකාරීවරයා මතක තියාගන්න ඕන. ඔන්න ගණකාධිකාරීවරයා. ඊට පස්සේ ගණකාධිකාරීවරයාගෙන් පස්සේ තවත් ප්‍රධානියෙක් විදිහට භාණ්ඩාගාරික. ඊළඟට දැන් මම කියපත් ඊට බාර ලේකම්වරයා, ගණකාධිකාරීවරයා, භාණ්ඩාගාරිකවරයා, තව මේකේ තවත් මේ කමිටුව නියෝජනය කරමින් මිනුම්පති, රජයේ ප්‍රධාන මිනුම්පති මේ කමිටුව නියෝජනය කරනවා. ඒ වගේම කොළඹ රේගුවේ ප්‍රධාන රේගු අය කැමිත් මේක නියෝජනය කරන මේ කමිටුව. යටත් ඊට බාර ලේකම්වරයා, ගණකාධිකාරීවරයා, භාණ්ඩාගාරිකවරයා, මිනුම්පතිවරයා, කොළඹ රේගුවේ ප්‍රධාන අය කැමි කියන මෙන්න මේ 5 දෙනාගෙන් සැදුම්ලත් කමිටුව තමයි අපි හඳුන්වන්නේ විධායක සභාව කියලා. එතකොට මම මුලිනුත් කිව්වා විධායක සභාවේ අපේක්ෂා වෙන්නේ ආණ්ඩුකාරවරයාගේ අසීමිත වූ මූල්‍ය බලතල සීමා කරන්න. එතකොට දැන් ආණ්ඩුකාරයාට සිද්ධ වෙනවා යම් කිසි ආදායම් වියදම් පිළිබඳව යම් කිසි තීරණයක් ගන්නකොට දැන් ආණ්ඩුකාරයාට තනියම මේ තීරණය ගන්න බෑ. දැන් ආණ්ඩුකාරයා විසින් කළ යුතු කාරණාවක් තියෙනවා. මොකද්ද? මෙන්න මේ විධායක සභාව එක්ක සාකච්ඡා කරන්න ඕන. හැබැයි විධායක සභාව එක්ක සාකච්ඡා කළාට ආණ්ඩුකාරවරයාට මෙතනදී නීතිමය වශයෙන් තව පුංචි ඔහුට අවස්ථාවක් ලබා දීලා තියෙනවා. යම් අවස්ථාවක මේ විධායක සභාව මෙන්න මේ ආණ්ඩුකාරවරයාගේ යෝජනාවලට අනුමැතිය නොදුන්නොත් ආණ්ඩුකාරවරයාට අවස්ථාවක් දීලා තියෙනවා යටත් වීත බාර ලේකම්වරයා සමග සාකච්ඡා කරලා ඔහුගේ අනුමැතිය අරගෙන මේ තමන් බලාපොරොත්තු වන කාරණාව ක්‍රියාත්මක කරන්න ඔහුට අවස්ථාව ලබා දීලා තියෙනවා. එහෙමනම් මෙන්න මේ විදිහට මේ කෝල්බ්‍රුක් වේ සංස්කරණවල ප්‍රධානම පළවෙනි ලක්ෂණය විවස්ථාදායක සහ විධායක සභා කියන කොටසයි මම ඔයාලට කියලා දුන්නේ. මේ පාඩම් ඒකකය තමා මම ඔයාලට කියලා දුන්නේ. එහෙමනම් මෙන්න මේ කොටස ඔයාලා අධ්‍යයනය කරන්න, අධ්‍යයනය කරලා යමක් ඉගෙන ගන්න, ඉගෙනගෙන අපි මේ පාසල් වාරය විශේෂයෙන්ම නැවත ආරම්භ වෙන්නේ බොහෝ විට මැයි මාසේ 11. ඊට පස්සේ අපිට පුළුවන් ඒ ඉදිරි පාඩම් ටික අපිට සැලසුම් කරගන්න. මේ වගේම තවත් පාඩම් කොටසකින් ඔයාලට එක්ක මම ඉදිරියේදී සම්බන්ධ වෙන බලාපොරොත්තුෙන් ඔයාලා සියලු දෙනාටම තෙරුවන් සරණයි පුතේ දුවේ.